මේ ලෝකේ පින්වත්නි දාන දෙකක් තියෙනවා. එක ධර්ම දානය, ආමිෂ දානය. ධර්ම දානය මේ විදිහයි. බුදුරජාණන් වහන්සේ වදාළා කෑම බීම දුන්නොත් බලය ලැබෙයි. අන්නදෝ බලදෝ හෝති. ඇඳුම් පැළඳුම් දන් දුන්නොත් ලස්සන ලැබෙයි. වන්නදෝ හෝති වත්තදෝ. වස්ත්‍ර දුන්නොත් ලස්සන ලැබෙනවා. දීපදෝ හෝති චක්ඛුදෝ. පහන් ආලෝක එළිය දන් දුන්නොත් උපනූපන් ජීවිතේ ඇස් ලැබෙයි. සංඝයා විසේහි කුටි සෙනසුන් හදලා ආරාම හදලා පූජා කළොත්, ආවාස දන් දුන්නොත් උපනූපන් ජීවිතේ බුදුරජාණන් වහන්සේ වදාළා සියල්ලම ලැබෙයි. ආවාසය අම්මත් හැදුවා. ආවාස දුන්නොත් සියල්ලම දුන්නා වෙයි. යාන වාහන දන් දුන්නොත් සැප දන් දුන්නා වෙයි.